Hi guys, Stock clearance sale එකක් ගේන්න හදන්නේ. විකුණන්න ගෙනල්ලා තිබ්බ ඇඳුම් ලොට් එකේ දැනට ඉතුරු වෙලා තියෙනවා කෑලි 25ක් 30ක් විතර. දැන් වැලන්ටයින් එකට අලුතෙන් ඇඳුම් වගයක් රීස්ටොක් කරන්න හදන්නේ. ගොඩක්ම ටී-ෂර්ට් තමා. ඒක නිසා මට මේ ටික ක්ලියර් කරගන්න ඕනි. ඉතින් සාමාන්‍යයෙන් එක ඇඳුමකින් කෑලි දෙක තුනක් වගේ තියෙන්නේ. ඔයාලට විකුණුම් මිලට නෙමෙයි ඊට වඩා අඩු මුදලකට දෙන්නේ. සමහර ඇඳුම් ඩෙලිවරි ෆ්‍රී දෙනවා. දැනට එක ඇඳුමක්. එතකොට මේකේ කෑලි තුනයි තියෙන්නේ, ක්‍රොප් ටොප් එක. පාට තුනකින් කෑලි තුනයි තියෙන්නේ. එහෙනම් මේ ඇඳුම් තුන බලන්න. මේ කලර් එක තියෙනවා. මේ කලර් එක තියෙනවා. මේ කලර් එක තියෙනවා. මේ ඇඳුම් තුන විතරයි දැනට ඉතුරු වෙලා තියෙන්නේ. මම වික්කේ 900ට, දැන් 700 ගානේ දෙන්න. ඇඳුම් තුනම එකපාර ගන්නවා නම් එක ඇඳුමක් 650 ගානේ තුනම දෙනවා. කපුව 30ක් තියෙනවා, උස 15ක් තියෙනවා. ඉතින් මේ ඇඳුම් තුනයි මෙතන තියෙන්නේ. මේ තුනම එකම සයිස් එකෙන් තියෙන්නේ. ඉතින් ඔයාලට මේ තුනම එකපාර ඕඩර් කරනවා නම් 650 ගානේ ගන්න පුළුවන් එක ඇඳුමක්. එහෙම නැත්නම් එක ඇඳුමක් 700 ගානේ වැටෙන්නේ. මේවා කලින් වික්ක ප්‍රයිස් එක 900යි. කැමති කෙනෙකුට ෂොප් එකට විසිට් කරලා අනිත් තියෙන ඇඳුමුත් එක්ක කලර් මේ වුණත් මේ ඇඳුම් ගන්න පුළුවන්. එහෙනම් හෙට අරගෙන එන්නම් තව ඇඳුමක්. Bye bye. Hi guys. Stock clearance sale එකක් ගේන්න හදන්නේ. විකුණන්න ගෙනල්ලා තිබ්බ ඇඳුම් ලොට් එකේ දැනට ඉතුරු වෙලා තියෙනවා කෑලි 25ක් 30ක් විතර. දැන් වැලන්ටයින් එකට අලුතෙන් ඇඳුම් වගයක් රීස්ටොක් කරන්න හදන්නේ. ගොඩක්ම ටී-ෂර්ට් තමා. ඒක නිසා මට මේ ටික ක්ලියර් කරගන්න ඕනි. ඉතින් සාමාන්‍යයෙන් එක ඇඳුමකින් කෑලි දෙක තුනක් වගේ තියෙන්නේ. ඔයාලට විකුණුම් මිලට නෙමෙයි ඊට වඩා අඩු මුදලකට දෙන්නේ. සමහර ඇඳුම් ඩෙලිවරි ෆ්‍රී දෙනවා. දැනට එක ඇඳුමක්. එතකොට මේකේ කෑලි තුනයි තියෙන්නේ, ක්‍රොප් ටොප් එක. පාට තුනකින් කෑලි තුනයි තියෙන්නේ. එහෙනම් මේ ඇඳුම් තුන බලන්න. මේ කලර් එක තියෙනවා. මේ කලර් එක තියෙනවා. මේ කලර් එක තියෙනවා. මේ ඇඳුම් තුන විතරයි දැනට ඉතුරු වෙලා තියෙන්නේ. මම වික්කේ 900ට, දැන් 700 ගානේ දෙන්න. ඇඳුම් තුනම එකපාර ගන්නවා නම් එක ඇඳුමක් 650 ගානේ තුනම දෙනවා. කපුව 30ක් තියෙනවා, උස 15ක් තියෙනවා. ඉතින් මේ ඇඳුම් තුනයි මෙතන තියෙන්නේ. මේ තුනම එකම සයිස් එකෙන් තියෙන්නේ. ඉතින් ඔයාලට මේ තුනම එකපාර ඕඩර් කරනවා නම් 650 ගානේ ගන්න පුළුවන් එක ඇඳුමක්. එහෙම නැත්නම් එක ඇඳුමක් 700 ගානේ වැටෙන්නේ. මේවා කලින් වික්ක ප්‍රයිස් එක 900යි. කැමති කෙනෙකුට ෂොප් එකට විසිට් කරලා අනිත් තියෙන ඇඳුමුත් එක්ක කලර් මේ වුණත් මේ ඇඳුම් ගන්න පුළුවන්. එහෙනම්.